සුබ දවසක් වේවා ඕගොල්ලෝ සියලු දෙනාටම. ඕගොල්ලෝ එකතු වෙලා ඉන්නේ දසිස් ටීවී ගෙන එන පයිමැත් ගණිත පාඩම් මාලාවත් එක්ක. අද අපි කරන්නේ සමාන්තර ශ්‍රේණි. සමාන්තර ශ්‍රේණි කියන්නේ ඉතාමත්ම වැදගත් ඕලෙවල් පේපර් එකට අනිවාර්යයෙන්ම ප්‍රධාන ප්‍රශ්නයක් අරගෙන එන පාඩමක්. අපි සිද්ධාන්ත ටික මුලින්ම පැහැදිලි කරලා ඊට පස්සේ පාස් පේපර් වලින් අරගෙන ගණන් හදන්නයි අද බලාපොරොත්තු වෙන්නේ. ඒකෙන් හින්දා වීඩියෝ එක අන්තිම වෙනකන් අපිත් එක්ක රැඳී ඉන්න කියලා අපි ඕගලන්ට මතක් කරනවා. සමාන්තර ශ්‍රේණි ගැන කියන්න පටන් ගන්නකොටම වැදගත්ම දේ තමයි සංඛ්‍යා රටාවක් පිළිබඳව තමයි අපි කතා කරන්නේ. ඒ කියන්නේ මෙන්න මේ වගේ දෙයක්. අපි හිතමු මෙහෙම සංඛ්‍යා රටාවක් තියෙනවා. ආරම්භ වෙන්නේ 4. ඊට පස්සේ අගය 7යි. ඊට පස්සේ 10යි. 13යි. 16යි. මෙවැනි සංඛ්‍යාවක් තිබ්බොත් මේක සංඛ්‍යාව ඊළඟ පදය අපිට කියන්න පුළුවන්. ඒ කියන්නේ අපිට මේ පදේ දාන්න මේ පදේ කියන්න පුළුවන්. මේ පදේ දාන්න මේ පදේ කියන්න පුළුවන්. එහෙම කොහොමද වෙලා තියෙන්නේ? මේ සංඛ්‍යාවෙන්ද මේ සංඛ්‍යාවට යනකොට ගිහින් තියෙන පරතරය සමාන වෙනවා හැම අවස්ථාවකදීම. ඒ කියන්නේ මෙතන ඉඳන් මෙතනට යන්න 3ක් වැඩි වෙලා තියෙනවා. නැවත මෙතන ඉඳන් මෙතනට යන්න 3ක් වැඩි වෙලා තියෙනවා. මේ විදිහට 3ක් වැඩි වෙලා තමයි මේ සංඛ්‍යා රටාව හැදෙන්නේ. එතකොට මේ අපි මේ 3 කියන එක දන්නවා නම් ආරම්භක පදය දන්නවා නම් අපිට පුළුවන් මෙතන තියෙන ඊට පස්සේ තියෙන ඕනම සංඛ්‍යාවක් ගැන කතා කරන්න. ඒ විතරක් නෙවෙයි. අපි දක්වන පදයට මොකද්ද ඊළඟට එන්න ඕන පදය කියනවා විතරක් නෙවෙයි. ඒ කියන්නේ අපි උදාහරණ විදිහට ගත්තොත් n කියන එක ගත්තොත් n කියන පදයට එන්න ඕන අගය කියනවා විතරක් නෙවෙයි. n කියන පදය සැලකුවොත් ආරම්භක පදයේ ඉඳන් n වෙනකන් කියන ඔක්කොමගෙම එකතුව හොයන්නත් පුළුවන්. මේ දෙකටම සමීකරණ දෙකක් තියෙනවා. ඒක තමයි ඕගොල්ලෝ දන්නේ tn සමීකරණේ n කියන පදයට අදාළ අගය ගන්න පුළුවන්. ඒ වගේම sn කියන සමීකරණේ ආරම්භක පදයේ ඉඳන් අපි සලකන පදය වෙනකන් ඔක්කොමගෙම පද සේරමගෙම එකතු. ඒ කියන්නේ n දක්වා. පළවෙනි පදයේ 4යි මේක හැටියෙ. දෙවන පදයේ 7යි. තුන්වන පදයේ 10යි. එතකොට 4, 7, 10, 13, 16 තියෙන පද ටිකත් එක්ක තව ඉතුරු පද එකතු කරන් යන්න ඕනේ n වෙනකන්. ඒ කියන්නේ මේ tn වෙනකන් එකතු කරන් ගියාම ඒ ඔක්කොමගේ එකතුව තමයි sn ගෙන් අපිට කියන්නේ. අන්න එතකොට මේ දෙක අපිට දන්නවනම් අපිට මේකෙන් ගොඩක් ලොකු වැඩ ටිකක් කරගන්න පුළුවන්. මේක ගණිතේ ඇප්ලයිඩ් මැත්ස් වල ගොඩක් පාවිච්චි වෙන දෙයක්. ඒකින්ද අපි උදාහරණයක් කරලම පාස් පේපර් ගානක් හදන්න පටන් ගමු. හරි. අපි දැන් මෙතන ගානක් දීලා තියෙනවා. ආරම්භක පදයේ 7යි 11 15 19 23 27 ඉදිරියට තව සංඛ්‍යා රටාව තියෙනවා. අපි ප්‍රශ්න 3ක් අහනවා. මොකද්ද? 10 වන පදයේ අගය කීයද? ඒ කියන්නේ දැන් මේක පළවන පදය, දෙවන පදය, තුන්වන පදය, 4, 5, 6 ඒ වගේ 7, 8, 9, 10 කියන එකට කීයද කියලා හොයන්න ඕනේ. කෙනෙක් අහන්න පුළුවන් ඉතින් මේ 10 වන පදයේනේ මෙතන පොදු අන්තරය හොයලා ඉවර වෙලා ඒකට කෙලින්ම දාගෙන යන්න පුළුවන්. ඔව් පුළුවන්. මෙතන මේ ළඟ සංඛ්‍යාවක් 10 වගේ ළඟ සංඛ්‍යාවක් තියෙනවා. හැබැයි අපි හිතමු ආට කියනවා 100 වන පදේ හොයන්න කියලා. එතකොට 100 වෙනකන් හදා යන්න බෑනේ. එහෙම ප්‍රායෝගික නැහැ. ඒකින්ද තමයි මේ අපි සමීකරණයක් කියන්නේ. මේක අපි හොයාගත්ත සමීකරණයක් නෙමෙයි. මේක ලෝක ගණිතඥයෝ හොයාගත්ත සමීකරණයක්. එතකොට මේ සමීකරණය භාවිතා කරලා තමයි අපි n වන පදේ අගය කියන්න පුළුවන් වෙන්නේ. දැන් බලන්න n වන පදේ අගය කියන්නේ කොහොමද? tn සමානයි a ධන n ඍණ 1 වාරයක් d. දැන් මෙන්න මේ සමීකරණය අපි හැමෝම දැකලා තියෙනවා. නමුත් පද හඳුනගන්න ඕගලන්ට මම නැවත කියනවා. ඒ කියන්නේ මොකද්ද? සංඛ්‍යා රටාවක පළවෙනි පදය. පළමු පදය කියන්නේ මේකේ 7යි. n කියන්නේ අපි සලකන n වෙනි පදය කියන එකෙන් තමයි n කියන්නේ. n කියන්නේ n වෙනි පදය කියන්නේ. d කියන්නේ මොකද්ද? පොදු අන්තරය. ඒ කියන්නේ මේ හැම සංඛ්‍යාවක්ම හැදිලා තියෙන්නේ පෙර සංඛ්‍යාවට යම්කිසි පොදු අන්තරයක් එකතු වීම. මේ පොදු අන්තරයේ ධනාගයක් වගේම ඍණාගයක් වෙන්නත් පුළුවන්. ඒ ගැනත් අමතක කරන්න එපා. පොදු අන්තරයේ ඍණ වුණොත් සංඛ්‍යාව වර්ධනය වෙන්නේ සංඛ්‍යාවේ අගය අඩු වෙනවා. ඒ කියන්නේ 7 තව අඩු වෙන එක වෙන්නේ. දැන් මේකේ 7 ඉඳන් වැඩි වීමක් තමයි පේන්නේ. නමුත්
ඒකෙත්ම සිද්ධ වෙන්නේ නැහැ. ඍණ අගයක් ආවොත් අඩුවීමක් තමයි වෙන්නේ. එතකොට මේක කියන්නේ D කියන්නේ පොදු අන්තරය. එතකොට Tn කියන්නේ මොකද? n වෙනි පදයට අදාළ අගය. n වෙනි පදයට අදාළ අගය. ඒ කියන්නේ උදාහරණයක් විදිහට මේක 3 කියන්නේ මොකද්ද? මෙතන 15 කියන්නේ 3 වෙනි පදය. 3 වෙනි පදයට අදාළ අගය කීයද? 15යි. 5 වෙනි පදයට අදාළ අගය 23යි. එතකොට මෙන්න මෙතන Tn කියන්නේ n වෙනි පදයට අදාළ අගය. ඒකේ අගය. එතකොට මෙන්න මේ සමීකරණයට අපි නිකන් ආදේශ කරනවා. එතකොට අපිට පුළුවන් 10 වන පදය හොයන්න ලේසියෙන්. අපි මෙතන ලියනවා T10. මොකද n 10 වෙනකොට T10 වෙනවා. T10 කියලා. A7යි n කීයද? 10යි කියලා අපිට ගන්න පුළුවන් ඍණ D කීයද? 11න් 7ක් අඩු කරනවා අපි පොදු අන්තරය හොයාගන්න. 11න් 7ක් 4යි. 15න් 11ක් අඩු කරත් 4යි. 19න් 15ක් අඩු කරත් 4යි. මේ ආකාරයට බැලුවම මේක පොදු අන්තරය 4යි කියලා අපිට හොයාගන්න පුළුවන්. එතකොට මේක වැඩි වෙන්නේ 4යි. එතකොට මෙතන 7 එනවා. 10න් එකක් ගියාම 9යි. වැඩි කිරීම 4යි. එතකොට 9 වරක් 4 කීයද? 36යි. ධන 7යි. 36ට 7ක් එකතු කරාම කීයද උත්තරේ? අපිට 43ක් කියලා කෙලින්ම ගන්න පුළුවන් වෙනවා. අපි රෝම ඉලක්කම් 2 කියන්නේ දෙවෙනි කොටස බලමු. 10 වන පදයට එකතු හොයන්න කියලායි කියන්නේ. මේ 10 වන පදයට එකතු හොයද්දී ඇත්තටම මේකේ ක්‍රම දෙකක් තියෙනවා. ඒක තමයි මේ xn සමීකරණයට සමීකරණ දෙකක් තියෙනවා. ඕගොල්ලෝ දන්න xn සමානයි n බෙදීම 2යි වර්හණක් කළා 2යි a ධන n දින 1යි d කියන එකක් ගන්න පුළුවන්. ඒ වගේම තව සමීකරණයක් තියෙනවා. ඒ සමීකරණේ දාන්න පුළුවන් වෙන්නේ අදාළ අගය. ඒ කියන්නේ 10 වන පදේ අගය දන්නවා නම් මේ මම දැන් ලියන සමීකරණය භාවිතා කරන්න පුළුවන්. ඒ වගේම එහෙම අගය දන්නේ නැත්නම් a සහ d විතරක් දන්නවා නම් අපිට වෙනත් ආකාරනුත් හදන්න පුළුවන්. අපි මේ සමීකරණ දෙක පැහැදිලි වෙන්න ලියාගමු. මෙහෙම සමීකරණ දෙකක් තමයි තියෙන්නේ. අපි අගය දන්නවනම් අපි සලකන n ගේ n වෙනි පදේ අගය දන්නවනම් මෙන්න මේ සමීකරණේ ලියන්න පුළුවන්. කොහොමද? A කියන්නේ ආරම්භක පදය, L කියන්නේ අවසාන පදය. අවසාන පදය කියන්නේ මෙතන අවසාන පදය කියන්නේ 10. 10. 10 වෙනි පදේ අගය අපි දැනටමත් දන්නවා. එතකොට මේ සමීකරණය භාවිතා කරලා කෙලින්ම උත්තරේ හොයන්න පුළුවන්. හදිස්සියවත් අපි L දන්නේ නැහැ. ඒ කියන්නේ අවසාන පදේ දන්නේ නැහැ. ඒ කියන්නේ මොකද්ද? තව විදිහකින් කිව්වොත් 10 වන පදේ අගය දන්නේ නැත්තම් 10 වන පදේ අගය දන්නේ නැත්තම් අපිට පුළුවන් මෙන්න මේ දැන් මන් ලියන සමීකරණය ලියන්න. මොකක්ද? Sn සමානයි. ඒක ඕගොල්ලෝ හැමෝම දන්න සමීකරණය. Sn සමානයි මෙන්න මෙහෙම එනවා 2a ධන n ඍණ 1d කියලා. මේ සමීකරණ දෙකෙන් එන්නේ එකම පිළිතුරක්. හැබැයි මේ සමීකරණ දෙක හදද්දී භාවිතා කරන ආදේශක තමයි වෙනස් වෙන්නේ. මේක අපිට හදන්න පුළුවන් අවසාන පදේ දන්නවනම් මේක ඕනෑම එකකට හදන්න පුළුවන් a සහ d දන්නවනම්. මොකද අපි n අපිට දෙන නිසා. එතකොට මේක ගත්තොත් එහෙම අපි දැනටමත් L ගේ අගය, ඒ කියන්නේ 10 වන පදේ අගය දන්නවා. 10 වන පදේ අගය 43යි. එතකොට අපි මේ සමීකරණයට ආදේශ කරද්දී S 10 කියලා ලියන්න පුළුවන්. N 10යි 10 බෙදීම 2 වරහන් A කියන්නේ කීයද 7යි. ධන L කියන්නේ 43යි. 43යි. එතකොට එන්නේ 10 බෙදීම 2 වැඩි කිරීම 43ට 7ක් ගියාම 50යි. 43ට 7ක් එකතු වුණාම 50යි. ඊට පස්සේ මෙතන 50ට කෙලින් 25යි කියලා කපන්න පුළුවන්. එතකොට එනවා 250ක් කියලා පිළිතුර. ඒ කියන්නේ මොකද්ද? මෙන්න මේ 7 11 15 19 23 27 කියන එකට තව ඉතුරු පද ටිකක් 10 වෙනි පදේ වෙනකන් එකතු කරාම එකතුව 250ක් වෙනවා. ඊළඟට අපි තුන්වෙනි එක හදනවා. ඒකේ අපි දැන් 15 වෙනි පදේ අගය දන්නේ නැහැ. මෙතන හොයලා නැහැනේ. 15 වෙනි පදේ අගය දන්නේ නැහැ. එහෙනම් අපිට මේ සීකරණය භාවිතා කරලා කෙලිම උත්තරේ හදන්න පුළුවන්. කොහොමද එන්නේ? මෙතන එන්නේ S15 සමානයි 15 බෙදීම 2 වාරයක් වරහන් 2 වැඩි කිරීම කීයද 7යි. ධන n කියන්නේ කීයද 15 අඩු කිරීම 1 වැඩි කිරීම නැවත 4 කියලා අපිට එනවා. අපි මේක මෙහෙමම තියාගෙන සුළු කරනවා. මෙතන එනවා 14ක් ධන
14 වාරයක් 4යි කියලා එනවා. මේකේ පොඩි සුළු කිරීමක් අපි කරනවා. 15 බෙදීම 2 වැඩි කිරීම 14 වැඩි කිරීම 5 කියලා මම ලියනවා. මේක ඇත්තටම කරේ 14 පොදු කියලා ඉදිරියට ගත්තම 1යි 4යි 5යි කියලා අරගෙන තමයි මේක හදලා තියෙන්නේ. එතකොට මේ දෙකට මෙතන 7යි කියලා එනවා. එතකොට එන්නේ 15 7න් වැඩි කරලා ඒක නැවත 5න් වැඩි කරාම ඒ පිළිතුර එනවා. එතකොට පිළිතුර එන්නේ කීයද? 1575යි කියලා පිළිතුර අපිට ගන්න පුළුවන්. අපි දැන් ඕගලන්ට සිද්ධාන්ත ටිකයි සිද්ධාන්ත පැහැදිලි කරන්න පොඩි ගණන් තුනකුයි කරා. ඒ වගේම මතක් කරනවා දසිස් TV අපේ YouTube channel එක subscribe කරන්න අමතක කරන්නත් එපා.